Welcome to Visa Advice. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ෂෙනගන් ඒරියා එකේ තියෙන රටවල් 27න් රටවල් 5කට අදාළ ඩීටේල්ස් ගැන. වීසා වළංගු කාලය, මේ වීසා එකෙන් ඔයාලට ගිහිල්ලා නැවතිලා ඉන්න පුළුවන් දවස් ගාන, වීසා ෆී එක කීයක්ද, මේ වීසා එක ප්‍රොසෙස් වෙන්න දවස් කීයක් යනවද, මේ හැම දෙයක් ගැනම ඔයාලට මේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන්. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි බලමු අද වීඩියෝ එකෙන් කතා කරන්න යන countries පහ මොනවද කියලා. අපි අද කතා කරනවා ජර්මනි, එස්ටෝනියා, ලැට්වියා, ඕස්ට්‍රියා, හංගරි කියන countries පහ ගැන. ඉතින් මේ countries පහම represent කරන්නේ Embassy of German. ඒ කියන්නේ German embassy එකෙන් තමයි මේ රටවල් පහටම අදාළ visas handle කරන්නේ. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ මේ countries පහටම අදාළ short stay visa ගැන. ඉතින් මේ short stay visa එක apply කරන්න පුළුවන් මොන වගේ purpose එකකින් යන කට්ටියද කියලා කියනවා නම් tourist purpose වලින් යන කට්ටිය, ඒ වගේම family එකේ කවුරු හරි visit කරන්න යනවා නම් අන්න ඒගොල්ලෝ, ඒ වගේම යාළුවෝ කවුරු හරි ඉන්නවා නම් ඒගොල්ලෝ බලන්න visit කරන්න යනවා නම් අන්න ඒ වගේ purpose එකකින් යන කට්ටිය, ඒ වගේම business purpose යන කට්ටිය, ඒ කියන්නේ business meeting එකකට වෙන්න පුළුවන්, conference එකකට වෙන්න පුළුවන්, exhibition එකකට වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ purposes වලින් යන කට්ටිය තමයි මේ short stay visa කියන කැටගරි එක යටතේ visa apply කරන්නේ. ඒ වගේම තමයි මේ countries පහෙන් මොන country එකට ඔයා visa apply කරත් ඔයා visa එක apply කරන්න ඕනේ Embassy of German, ඒ කියන්නේ German embassy එක හරහා. ඒ වගේම මේ රටවල් පහටම තියෙන්නේ එකම checklist එකක්. ඉතින් ඒ checklist එකේ documents තමයි ඔයා arrange කරගන්න ඕනේ. ඔයා මේ රටවල් පහෙන් මොන රටට visa apply කරත් මේ රටවල් පහේම visa වල validity period එක, stay period එක, visa fee එක, visa process වෙන්න ගත වෙන කාලය, මේ හැම දෙයක්ම සමානයි. ඉතින් ඒක නිසා ඔයාලා මේ එක country එකට අදාළ details වෙන වෙනම මතක තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ හැම country එකකටම තියෙන්නේ පොදු විච්ච details ටිකක්. ඉතින් මම මේ වීඩියෝ එක මෙතනින් එහාට continue කරන්නේ ජර්මනි කියන country එක base කරගෙන. මොකද German embassy එකෙන් මේ visas ටික process කරන හින්දා. නමුත් ඔයාලා මතක තියාගන්න ජර්මනි කියන country එකට අදාළව මම කියන හැම detail එකක්ම මේ අනිත් countries හතරටම අදාළ වෙනවා කියන එක. ඊළඟට අපි බලමු German short stay visa එක validity period එක සහ stay period එක කොච්චරද කියන එක. මම කලින් කිව්වා වගේම German කියන country එක base කරගෙන තමයි මම මේ වීඩියෝ එකේ details මෙතනින් එහාට continue කරන්නේ. හැබැයි මේ හැම detail එකක්ම අනිවාර්යයෙන්ම අනිත් රටවල් හතරටම අදාළ වෙනවා. ඒ හැම country එකකටම මම German කියන country එකට අදාළව කියන details valid කියන එකත් මතක තියාගන්න. ඉතින් visa එකේ validity period එක සහ stay period එක ඇත්තටම on request තමයි ලබා දෙන්නේ. ඒ කියන්නේ අනිත් countries වලට වගේ fixed time එකක් දෙන්නේ නැහැ. valid period එක සහ stay එක වශයෙන්. උදාහරණයක් විදිහට අපි Thailand visa එකක් ගත්තොත් අපි දන්නවා visa එකේ validity period එක මාස 3ක් තියෙනවා, stay period එක 30 days තියෙනවා tourist visa එක නම්. නමුත් German short stay visa එක validity period එක මාස 3ක් හරි 6ක් හරි කියලා specify කරලා නැහැ. ඒ වගේම stay period එකත් ඒ විදිහටමයි. ඔයා visa එක request කරන dates තියෙනවනේ. අන්න ඒ date වලට තමයි හරියටම visa එක ලබා දෙන්නේ. එහෙම නැතුව 3 month හරි 6 month හරි 1 year හරි අන්න ඒ විදිහට visa එක ලබා දෙන්නේ නැහැ. example එකක් විදිහට ඔයා මේ visa එක apply කරන අවස්ථාවේදී සඳහන් කරොත් ඔයා ජනවාරි 10 ගිහිලා ජනවාරි 15 වෙන්න කියලා ඔයාට visa එක ලැබෙන්නේ ජනවාරි 10 සිට 15 දක්වා විතරයි. ඉතින් ඔයා රික්වෙස්ට් කරන විදිහට තමයි මේ visa එක ලබා දෙන්නේ. එතකොට ඔයාලට හිතෙන්න පුළුවන් මට මාස 6ක් විතර ඉන්න ඕන නම් මම මාස 6ක ඩියුරේෂන් එකක් දැම්මහම මට visa එක දෙයිද කියලා. ඉතින් ඒ විදිහට නම් ඔයාලට visa එක ලබා ගැනීමේ හැකියාවක් නැහැ. ඔයා මාස 6ක් ඉන්නවා නම් එච්චර කාලයක් ඉන්න ඕනේ. ඇයි, මොනවටද යන්නේ, කොහෙද ඉන්නේ, මේ වගේ details අනිවාර්යෙන් provide කරන්න ඕනේ. එහෙම provide කරත් දැනට නම් German short stay visa වලට මාස 6ක් 3ක් වගේ කාලයක් නැවතිලා ඉන්න දෙන්නේ නැහැ. ඒක case by cases වෙනස් වෙනවා. දැනට තියෙන situation එකත් එක්ක ඔයා visa request කරන period එකට විතරයි German short stay visa එක grant කරන්නේ. ඒ වගේම මේ visa එකේ processing time එක ගත්තොත්, processing time එක කියලා කියන්නේ ඔයා visa එක submit කරපු date එකේ ඉඳන් visa එකේ result එක එන්න ගත වෙන කාලය. මේ කාලය සාමාන්‍යයෙන් දින 15ක් වගේ වෙනවා working days. සෙනසුරාදා සහ ඉරිදා හැර working days තමයි මෙතෙන්දි count කරන්නේ. ඉතින් සමහර වෙලාවට මේ ඩියුරේෂන් එක මීට වඩා වැඩි වෙන්නත් පුළුවන්. සමහර වෙලාවට මීට කලින් result එක එන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට German short stay visa application එක ඔයා යන්න ඉන්න date එකේ ඉඳන් මාස 6කට කලින් visa එක apply කරන්න පුළුවන්. visa එක ලඟ වෙලාවම apply කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාට අවශ්‍ය නම් ඔයා යන්න ඉන්න period එකේ ඉඳන් මාස 6කට කලින්
මේ වීසා එක ඇප්ලයි කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ ජර්මන් ෂෝට් ස්ටේ වීසා එක පාස්පෝර්ට් ස්ටෑම්ප් වීසා එකක්ද නැත්නම් ඔන්ලයින් වීසා එකක්ද කියන ප්‍රශ්න වලට තියෙනවා නම් ඒකට උත්තරය තමයි මේ ජර්මන් ෂෝට් ස්ටේ වීසා එක ෂෙනගන් වීසා එකක්. ඉතින් මේ වීසා එක අනිවාර්යයෙන්ම ඔයාගේ පාස්පෝර්ට් එකේ ස්ටෑම්ප් වෙනවා. මේක ඔන්ලයින් වීසා එකක් නෙමෙයි. ඒ වෙනතෝ PDF ෆයිල් එකක් print out දාගෙන travel කරන්න තියෙන වීසා එකක් නෙමෙයි. අනිවාර්යයෙන්ම ඔයා ඩොකියුමන්ට්ස් ටිකත් physically බාර දෙන්න ඕන VFS center එකට. ඒ වගේම එම්බසි එකෙන් ඒ ඩොකියුමන්ට්ස් ටික චෙක් කරලා බලලා ඔයාගේ පාස්පෝර්ට් එකේ වීසා එක ස්ටිකර් එකක් විදිහට ස්ටෑම්ප් කරනවා. ඊළඟට අපි බලමු German visitor and tourist visa checklist එකේ තියෙන details මොනවද කියලා. number 1 application form. ඉතින් ඔයා මේ වීසා එක සබ්මිට් කරනවා නම් අනිවාර්යයෙන්ම වීසා ඇප්ලිකේෂන් ෆෝම් එක ෆිල් කරලා පාස්පෝර්ට් එකේ තියෙන සයින් එකම ඇප්ලිකේෂන් ෆෝම් එකෙත් සයින් කරලා තියෙන්න ඕනේ. වීසා ඇප්ලිකේෂන් ෆෝම් එක මම පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා තියෙනවා. ඒ link එක click කරලා ඔයාලට අවශ්‍ය නම් download කරගන්න පුළුවන්. number 2 recent biometric passport photograph. ඉතින් ෆොටෝ එකේ size එක සෙන්ටිමීටර් 3.5ක් පළල සෙන්ටිමීටර් 4.5ක් උස ෆොටෝ එකක් තමයි අවශ්‍ය වෙන්නේ. ඒ වගේම මේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක අනිවාර්යයෙන්ම white color තියෙන්න ඕනේ. ඒ වගේම මේ ෆොටෝ එක ගොඩක් පරණ ෆොටෝ එකක් වෙන්න බෑ. ඔයා වීසා ඇප්ලයි කරන ඩේට් එකේ ඉඳන් මාස 6ක් ඇතුළත ගත්ත ෆොටෝ එකක් වෙන්න ඕනේ. ඒ වගේම එක ෆොටෝ එකක් ඔයාගේ ඇප්ලිකේෂන් එකට attach කරලා තියෙන්නත් ඕනේ. number 3 fee of 80 euro to be paid in LKR. ඉතින් වීසා ෆී එක තමයි මේ 80 euro කියලා කියන්නේ. යුරෝ 80ක් තමයි වීසා එකේ cost එක. මේ වීසා එකේ cost එක ඔයා වීසා එක ඇප්ලයි කරන ඩේට් එකට තියෙන exchange rate එක අනුව LKR වලින් එහෙමත් නැත්නම් ශ්‍රී ලංකන් රුපීස් වලින් ඔයා VFS application center එකේදී pay කරන්න ඕනේ. ඒ වගේම ළමයි ඉන්නවා නම් අවුරුදු 12ට අඩු ඒ අයගේ වීසා ෆී එක වෙන්නේ යුරෝ 40ක මුදලක්. ඒ වගේම අවුරුදු 6ට අඩු ළමයි ඉන්නවා නම් ඒ ළමයි සඳහා වීසා ෆී එකක් charge වෙන්නේ නැහැ. number 4 current and previous passport. ඉතින් මේ current and previous passport එකේ ප්‍රධාන කරුණු කීපයක් තියෙනවා. current passport must be valid at least 3 months beyond the intended stay. මේකෙන් අදහස් කරන්නේ ඔයාගේ දැන් තියෙන passport එක. ඒ කියන්නේ වීසා එක ඇප්ලයි කරන්න පාවිච්චි කරන passport එක තියෙනවනේ. මේ passport එක අනිවාර්යයෙන්ම ඔයා ජර්මන් වලට ගිහිල්ලා ආපහු ලංකාවට එන return date එක තියෙනවනේ. මේ return date එකේ ඉඳන් ඉදිරියට මාස 3කට වඩා valid වෙන්න ඕන කියලා තමයි කියන්නේ. ඊළඟ කාරණේ තමයි surname and names should be entirely spelled no initials. ඒ කියන්නේ ඔයාගේ passport එකේ තියෙන නම initial දාලා කෙටි කරලා තියෙන්නේ නැතුව සම්පූර්ණ නම පැහැදිලිව passport bio page එකේ තියෙන්න ඕන කියන එක. ඊළඟ කාරණේ තමයි a copy of the bio page and amendment page should be annexed to the application form. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ඔයාගේ passport bio page එකේ photocopy එකක් සහ alteration page එක. මෙතනදී මේ amendment page එක කියලා සඳහන් කරලා තියෙන්නේ alteration page එක passport එකේ page number 4-5 pages. ඉතින් ඒවල තමයි නම් වලට අදාළ changes දාලා තියෙන නමක් වෙන්න පුළුවන් නැත්නම් previous passport number එකක් වෙන්න පුළුවන්. profession එකක් change වුණ එකක් වෙන්න පුළුවන්. මේ වගේ වෙනස් වුණ දේවල් දාලා තියෙන්නේ alteration page එකේ නිසා අනිවාර්යයෙන්ම alteration page එකේ photocopy එකකුත් ඔයා submit කරන්න ඕන document set එකත් එක්ක. ඒ වගේම passport shall contain at least 2 blank pages. ඒ කියන්නේ ඔයාගේ passport එකේ හිස් පිටු අඩුම තරමේ දෙකක්වත් තියෙන්න ඕන කියන එක තමයි කියන්නේ. මොකද වීසා එක ස්ටිකර් කරන්න එක page එකක් තියෙන්න ඕනේ. ඒ වගේම ඔයා travel කරනකොට ඒ travel කරන airport වලින් entry exit seal ගහන්න page එකකුත් තියෙන්න ඕනේ. ඒක නිසා අඩුම තරමේ ඔයාගේ passport එකේ හිස් pages දෙකක්වත් තියෙන්න ඕන කියලා තමයි කියන්නේ. ඊට වැඩියෙන් තිබ්බට කොහොමත් ප්‍රශ්නයක් නැහැ. අඩුම තරමේ දෙකක්වත් තියෙන්න ඕන කියන එක තමයි මෙතනින් අදහස් කරන්නේ. ඊළඟට number 5 letter of consent of both parents. ඉතින් මේකෙන් අදහස් කරන්නේ අම්මා තාත්තා නැතුව වෙන කවුරු හරි එක travel කරන අවස්ථාවකදී නම් අනිවාර්යයෙන්ම අම්මයි තාත්තයි no objection letter එකක් දෙන්න ඕනේ. උදාහරණයක් විදිහට අපි හිතමුකෝ අම්මා හරි තාත්තා හරි නැතුව ඒගොල්ලන්ගේ රිලේෂන් කෙනෙක් එක්ක ළමයි travel කරනවා කියලා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී අම්මයි තාත්තයි letter එකක් දෙන්න ඕනේ. අපේ දරුවා මෙන්න මේ පුද්ගලයාත් එක්ක travel කරනවා. එයාගේ relationship එක මොකක්ද කියලා දාන්න. ඒ වගේම ඔහු හෝ ඇය එක්ක travel කරනවට අපේ කිසිම විරුද්ධත්වයක් නැහැ. අපේ කැමැත්තෙන් තමයි යන්නේ කියන එක සඳහන් කරලා no objection letter එකක් දෙන්න ඕනේ. ඒ වගේම දෙමාපියන්ගේ marriage certificate සහ ඒගොල්ලන්ගේ passport bio pages උත් අනිවාර්යයෙන්ම submit කරන්න ඕනේ. ඉතින් මේක අදාළ වෙන්නේ ළමයෙක් කියලා කියන්නේ අවුරුදු 18ට අඩු කෙනෙක් අම්මා තාත්තා නැතුව වෙන කෙනෙක් එක්ක travel කරන අවස්ථාවකදී හා අම්මා හෝ තාත්තා කියන දෙන්නගෙන් එක්කෙනෙක් එක්ක travel කරන අවස්ථාවකදී තමයි මේක අදාළ වෙන්නේ. අපි හිතමුකෝ අම්මයි තාත්තයි දුවයි පුතයි ඉන්නවා.
අම්මා එක්ක දුවයි පුතයි travel කරනවා තාත්තා යන්නේ නැහැ. ඉතින් මේ වගේ අවස්ථාවකදී තාත්තා letter එකක් දෙන්න ඕනේ අම්මත් එක්ක ළමයි දෙන්න travel කරනවා. ඒකට මගේ කිසිම විරුද්ධත්වයක් නැහැ කියලා. Number 6 travel health insurance. ඉතින් මේ travel health insurance එක ෂෙනගන් වීසා එකක් apply කරනකොට mandatory දෙයක්. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම travel insurance එකක් submit කරන්න ඕනේ. මේ travel insurance එක සම්පූර්ණ ෂෙනගන් state එකේ. ඒ කියන්නේ ෂෙනගන් state එකේ දැනට නම් countries 27ක් තියෙනවා. මේ 27ටම වැලිඩ් වෙන විදිහට තමයි මේ travel insurance එක තියෙන්න ඕනේ. ඒ වගේම travel insurance එකේ cover එක යුරෝ 30000ක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලට මොනවා හරි medical emergency එකක් ආවොත් ඒ medical emergency එක cover කරන්න travel insurance එකෙන් යුරෝ 30000ක මුදලක cover එකක් තියෙන්න ඕන කියන එක තමයි ඉතින් මෙතනින් අදහස් කරන්නේ. Number 7 travel itinerary. මෙතනදී travel itinerary කියලා අදහස් කරන්නේ ඔයාගේ air ticket itinerary එක හොඳට මතක තියාගන්න. ඔයා වීසා එක එන්න කලින් ටිකට් එක නම් කිසිම වෙලාවක ඉෂුව කරන්න එපා. මොකද එම්බසි එකෙන් පැහැදිලිව සඳහන් කරලා තියෙනවා වීසා එකක් ලැබෙන්න කලින් ටිකට් එකක් ඉෂුව කරලා තියෙන අවස්ථාවකදී බැරි වෙලා හරි වීසා එක හම්බුනේ නැත්නම් ඔයා ඉෂුව කරලා තියෙන එයාර් ටිකට් එක සඳහා වෙන ෆයිනෑන්ෂියල් ලොස් එකට එම්බසි එක කිසිම වගකීමක් බාරගන්නේ නැහැ කියලා. ඉතින් අපි රෙකමන්ඩ් කරන්නේ ඔයා කිසිම අවස්ථාවකදී වීසා එකක් එන්න කලින් ටිකට් එක ඉෂුව කරන්න එපා. මොකද වීසා එක දෙනවද නැද්ද කියන එකේ ඩිසිෂන් එක සම්පූර්ණයෙන්ම තියෙන්නේ එම්බසි එක යටතේ. ඒක නිසා අපි කාටවත් කියන්න බෑ ඔයාට වීසා එක අනිවාර්යයෙන්ම හම්බෙයි හෝ හම්බෙන්නේ නැති වෙයි කියන එක. ඒක සම්පූර්ණ එම්බසි එකේ ඩිසිෂන් එකක්. ඉතින් ඒක නිසා තාවකාලික ටිකට් අයිටනරි එකක් සබ්මිට් කරන්න ඔයාගේ ડોකියුමන්ට් එක. මේ තාවකාලික බුකින් අයිටනරි එකක් ඔයාට ඕනම ටිකටින් ඒජන්ට් කෙනෙක්ගෙන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම අපෙනුත් ඔයාට අවශ්‍ය නම් ටිකට් අයිටනරි එකක් ලබා ගන්න පුළුවන්. හැබැයි ඒක ෆ්‍රී සර්විස් එකක් නෙමෙයි. ඒකට එක්ස්ට්‍රා amount එකක් charge වෙනවා. කොහොම වුණත් ඔයා ටිකට් අයිටනරි එකක් සබ්මිට් කරන එකත් මේ ડોකියුමන්ට් වලට අත්‍යවශ්‍ය දෙයක් වෙනවා. Number 8 proof of finance if inviting party is financing a stay. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයාට ජර්මන් වල ඉන්න කවුරු හරි කෙනෙක් එහෙට එන්න ඉන්වයිට් කරනවා සහ ෆයිනෑන්ෂියලි ඔයාගේ සම්පූර්ණ වියදම් දරනවා නම් ඒ වගේ අවස්ථාවකදී ජර්මන් වල ඉන්න පුද්ගලයාගෙන් අවශ්‍ය කරන ડોකියුමන්ට් එක තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. in Germany කියලා මෙතන දාලා තියෙනවා. ඉතින් ෆයිනෑන්ෂියලි ඔයාට ස්පොන්සර් කරන අවස්ථාවකදී අවශ්‍ය කරන ડોකියුමන්ට් එක ඔයා ජර්මන් වල ඉන්න කෙනාගෙන් ඉල්ල ගන්න ඕනේ. ජර්මන් වල විතරක් නෙමෙයි ඕස්ට්‍රියා, එස්ටෝනියා, හංගරි, ලැට්වියා කියන කන්ට්‍රීස් හතරෙම මේ වගේ ෆයිනෑන්ෂියලි ස්පොන්සර් කරන අවස්ථාවකදී අවශ්‍ය කරන ડોකියුමන්ට් ටික දැන් ඔයාලට ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ ડોකියුමන්ට් එක ඒ රටේ ඉන්න කෙනා තමයි ඔයාට ලබා දෙන්න ඕනේ. ඉතින් ඒක ලබා ගන්නේ කොහොමද කියන එක ඒ අදාළ රටේ ඉන්න කෙනා දන්නවා. ඔයා එයාට ඉන්ෆෝම් කරන්න මෙන්න මේ විදිහේ ડોකියුමන්ට් එකක් ඉල්ලලා තියෙනවා ඒක එවන්න කියලා. ඒ වගේම මේක අවශ්‍ය වෙන්නේ ඔයාට ෆයිනෑන්ෂියලි ස්පොන්සර් කරන අවස්ථාවකදී විතරයි. එහෙම නැත්නම් මේ ડોකියුමන්ට්ස් ටික අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම with the copy of sponsors passport, ID card and non-citizen have to be submitted their resident permit කියලා තියෙනවා. ඉතින් ඔයාට ස්පොන්සර් කරන කෙනා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඉන්වයිට් කරන කෙනා වෙන්න පුළුවන්. මේ කවුරු වුණත් එයාගේ passport bio page එක සහ එයා සිටිසන් කෙනෙක් නම් ඒ රටේ එයාගේ සිටිසන්ෂිප් සර්ටිෆිකේට් එක ගන්න පුළුවන්. ඒ වගේම සිටිසන් කෙනෙක් නෙමෙයි නම් එයාගේ රෙසිඩන්ට් පර්මිට් එකේ කොපියක් වාට මේ ડોකියුමන්ට් එක ඇටච් කරන්න පුළුවන්. ඒ වගේම if inviting party is not financially stay, informal letter of invitation plus proof of sufficient funds කියලා තියෙනවා. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ඔයාට ඉන්වයිට් කරන කෙනා ෆයිනෑන්ෂියල් ඔයාට සල්ලි වියදම් කරන්නේ නැත්නම් ඒ වගේ අවස්ථාවකදී ඔයා ඉන්විටේෂන් ලෙටර් එකක් සහ ඔයාට ප්‍රමාණවත් තරම් මුදල් වියදම් කරන්න පුළුවන් කියන එක ප්‍රූව් කරන්න අවශ්‍ය කරන ෆයිනෑන්ෂියල් ડોකියුමන්ට්ස් ඉදිරිපත් කරන්න ඕනේ. ඒ වගේම if no inviting party, ඒ කියන්නේ ඔයාට ඉන්වයිට් කරන්න කවුරුත් නැත්නම් ඔයාට පුළුවන් හොටෙල් රිසර්වේෂන් එකක් සහ ඔයාට වියදම් කරන්න තරම් ප්‍රමාණවත් මුදලක් තියෙනවා කියලා ඔප්පු කරන්න පුළුවන් විදිහේ ડોකියුමන්ට් ඔයා සබ්මිට් කරන්න අවශ්‍ය වෙනවා. ඊට පස්සේ නම්බර් 9 වල තියෙනවා proof of employment in Sri Lanka කියලා. අපි බලමු මේකේ මොනවද සඳහන් කරලා තියෙන්නේ කියලා. employees ලට තියෙනවා. ඒ කියන්නේ job එකක් කරන කට්ටියට තියෙනවා letter of employer starting the date of commencement of employment and confirming the period of approved paid unpaid leave, salary slips for the last 3 months and documentary proof of EPF contribution. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ඔයා job එකක් කරන කෙනෙක් නම් ඔයා වැඩ කරන company එකෙන් ඔයා letter එකක් ගන්න ඕනේ. ඔයා රැකියාවට බැඳුණු දිනේ සඳහන් කරලා ඒ වගේම ඔයාට paid unpaid leave කොච්චර තියෙනවද? ඔයාගේ මාස 3ක salary pay slips ඉදිරිපත් කරන්න ඕනේ. ඒ වගේම ඔයාගේ company එකෙන් EPF ETF වලට contribute කරලා තියෙනවා නම් EPF ETF contribute කරලා තියෙන වල slips වගේ දේවලුත් ඔයා ඉදිරිපත් කරන්න ඕනේ. ඒ වගේම self employed නම් ඔයාට පුළුවන් business registration, company's bank statement for the last 3 months,
ඒ කියන්නේ ඔයාගේ ව්‍යාපාර ලියාපදිංචිය සහ කම්පැනි එකේ නමින් තියෙන මාස 3ක බැංක් ස්ටේට්මන්ට් එකක් ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ වගේම ස්ටුඩන්ට් කෙනෙක් නම් වාට පුළුවන් letter of school university confirming the permitted leave. ඒ කියන්නේ ස්කූල් එකක ඉන්නවා නම් ඔයාට ස්කූල් එකෙන් travel කරන්න leave approve කරලා තියෙනවා කියලා letter එකක් ගන්න. ඒ වගේම ඔයා යුනිවර්සිටි එකක ඉන්නවා නම් අදාළ යුනිවර්සිටි එකෙන් ඔයාගේ leave approve කරලා letter එකක් ගන්න අවශ්‍ය වෙනවා. ඊට පස්සේ number 10 වල තියෙනවා proof of financial situation in Sri Lanka කියලා. ඉතින් මෙතනදී මේකේ අදහස් කරලා තියෙනවා personal family bank statement from any financial institution recognized by the Sri Lanka Central Bank for the last 3 months and saving book together with the balance confirmation letter from the bank, credit card limit letter etc කියලා තියෙනවා. ඉතින් මෙතනින් අදහස් කරන්නේ ඔයාගේ දැනට ලංකාවේ තියෙන financial status එක මොන වගේද කියලා තේරුම් ගන්න visa office එකට අවශ්‍ය කරන document. ඉතින් මේකට ඔයාට පුළුවන් ඔයාගේ පහුගිය මාස 3ක bank statement එකක් ඉදිරිපත් කරන්න. ඒ වගේම balance confirmation letter එකක් ඉදිරිපත් කරන්න පුළුවන්. එහෙම නැතුව passbook එකක් වගේ පාවිච්චි කරන කෙනෙක් නම් එයාට පුළුවන් passbook එක මාස 3ක කාලයක් අප්ඩේට් කරලා ඒකට අදාළව bank balance confirmation letter එකක් ගන්න. ඒ වගේම credit card එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් credit card statement එක වගේ දෙයක් ඉදිරිපත් කරන්න. ඔයාගේ monthly expenses මොන වගේද කියලා prove කරන්න. ඉතින් මෙන්න මේ වගේ documents ටිකක් තමයි ඔයාගේ proof of finance situation කියන එකට ලබා දෙන්න ඕනේ. ඊළඟට number 11 වල තියෙනවා ග්‍රාම සේවක letter residents of Sri Lanka only කියලා certified by the divisional secretary confirming the residence of family living with the applicant plus translation into English or German කියලා තියෙනවා. ඉතින් මෙතනින් අදහස් කරන්නේ ඔයාගේ residence status එක confirm කරලා ඔයාට අදාළ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් certify කරලා ග්‍රාම සේවක letter එකක් ගන්න ඕනේ. මේ letter එක සිංහලෙන් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒකේ English translation එකකුත් එක්ක ඉදිරිපත් කරන්න. මේ English translation එක ගන්න ඕනේ කාගෙන්ද කියලා ගැටලුවක් ඔයාලට තියෙනවා නම් English translation එක ඔයා ගන්න ඕනේ Zone translator කෙනෙක්ගෙන්. ඉතින් Zone translators-ලා ගොඩක් අය හැම city එකකම වගේ ඉන්නවා. ඒ කෙනෙක් බලලා contact කරගෙන ඔයාට translation එක කරගන්න පුළුවන්. ඊළඟට number 12 වල තියෙනවා proof of family bonds කියලා. ඉතින් මේකට අදාළ වෙනවා such as birth certificate, marriage certificate, birth certificate of children, death certificate if the host is a relative of the applicant, proof of family relationship, birth certificate, marriage certificate. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ඔයාගේ family එකත් එක්ක ඔයාට තියෙන relationship proof කරන්න. ඔයාට ළමයි වගේ ඉන්නවා නම් පුරුවන් ළමයින්ගේ birth certificate ලබා දෙන්න English translation එකකුත් එක්ක. ඒ වගේම මැරි කරලා ඉන්න කෙනෙක් නම් එයාට පුළුවන් එයාගේ මැරේජ් සර්ටිෆිකේට් එක ලබා දෙන්න. ඒ වගේම ජර්මන් වල ඉන්න වගේ ෆැමිලි එකේ කවුරු හරි බලන්න යනවා නම් එක්සැම්පල් එකක් විදිහට අපි හිතමු ජර්මන් වල ඔයාගේ සිස්ටර් ඉන්නවා ඔයා සිස්ටර් බලන්න යනවා. ඉතින් මේ වගේ අවස්ථාවකදී ඔයාට පුළුවන් ඒ රිලේෂන්ෂිප් එක ප්‍රූව් කරන්න ඔයාගේ බර්ත් සර්ටිෆිකේට් එක සහ සිස්ටර්ගේ බර්ත් සර්ටිෆිකේට් එක ලබා දෙන්න ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් එකකුත් එක්ක. ඉතින් මෙන්න මේ වගේ ඔයාගේ ඉන්සිඩන්ට් එකට අදාළව රිලේෂන්ෂිප් එක ප්‍රූව් කරන්න අවශ්‍ය කරන ડોකියුමන්ට් උත් ඔයා මේ ડોකියුමන්ට් සෙට් එකත් එක්ක සබ්මිට් කරන්න ඕනේ. ඊළඟට නම්බර් 13 වල තියෙනවා ක්වෙක්ෂනරි ෂෙනගන් කියලා. ඉතින් මේ ක්වෙක්ෂනරි ෆෝම් එකේ ලින්ක් එකක් මම ඔයාලට පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ ෆෝම් එකත් ඔයා ෆිල් කරලා සයින් කරලා තියෙන්න ඕනේ ડોකියුමන්ට් සබ්මිට් කරන අවස්ථාව වෙනකොට. ඊළඟට නම්බර් 14 වල තියෙනවා other voluntarily submitted documents කියලා. recommended for the first time travelers such as property deeds, further explanatory documents, further proof of will to return. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයාට මොනවා හරි බත්කම් තියෙනවා නම් උදාහරණයක් විදියට ලෑන්ඩ් එකක් වෙන්න පුළුවන්, වෙහිකල් එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ගෙයක් වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ ඇසෙස්ට් මොනවා හරි තියෙනවා නම් ඒ වල ડોකියුමන්ට් ප්‍රූෆ් උත් අනිවාර්යයෙන්ම සබ්මිට් කරන්න. මොකද ඔයා ඒ රටට ගියාට පස්සේ ආපහු ලංකාවට එන්න තරම් strong evidence තියෙනවද කියන එක අනිවාර්යයෙන්ම visa officer check කරලා බලනවා. ඉතින් ඒකට ගොඩක් හොඳ evidence එකක් වෙනවා. ඔයාට වත්කම් වගේ දේවල් තියෙනවා නම් ඉතින් එහෙම තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒ document submit කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මෙන්න මේ checklist එක තමයි embassy එකෙන් දැන්ට දීලා තියෙන්නේ. මේ checklist එක download කරගන්න අදාළ link එකත් ඔයාලට මම පල්ලා description එකේ දාලා තියෙනවා. ඒ link එක click කරලා මේ checklist එක download කරගන්න පුළුවන්. ඉතින් ඔයා checklist එක download කරගෙන print out එකක් දාගෙන මම මේ කියපු details නැවත check කරලා බලන්න පුළුවන්. මොකද checklist එකේ හැම detail එකක්ම මම ඔයාලට මේ වෙනකොට පැහැදිලිව විස්තර කරලා තියෙනවා. ඊළඟට අපි බලමු German visa එක apply කරන visa process එක කොහොමද වෙන්නේ කියලා. ඇත්තටම මේක German visa එක apply කරන process එක විතරක් නෙමෙයි. මේ process එකම අදාළ වෙනවා Estonia, Latvia, Austria, Hungary කියන countries හතරටම. අපි බලමු කොහොමද මේ visa process කරන්න කියලා. ඉතින් මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ fill the application form online. ඉතින් මේ visa එකට අදාළ application form එක ඔයාලට online තමයි fill කරන්න තියෙන්නේ.
ඔන්ලයින් ෆිල් කරන අදාළ ලින්ක් එකත් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඊළඟ ස්ටෙප් එකේදී ඔයාලට කරන්න තියෙන්නේ ඇප්ලිකේෂන් ෆෝම් එක ෆිල් කරලා ඉවර වුණාට පස්සේ ඒක print out එකක් අරගෙන sign කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් schedule an appointment at VFS center. ඉතින් ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ VFS center එකේ appointment එකක් schedule කරන එක. ඊළඟට තුන්වෙනි ස්ටෙප් එකේදී ඔයාලට කරන්න තියෙන්නේ give biometrics and submit the visa application at VFS center. ඉතින් appointment එක book කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයා book කරපු date එකට අදාළ time එකට VFS center එකට ගිහිල්ලා ඔයාගේ biometrics submit කරන්න. ඉතින් biometrics submit කරන්න යනකොට ඔයාලා අරගෙන යන්න ඕන documents තමයි current passport and visa payment by cash. ඒ කියන්නේ ඔයාගේ දැනට තියෙන passport එක සහ visa fee එක cash වලින් අරගෙන යන්න. ඒ වගේම appointment confirmation එක අරගෙන යන්න ඕනේ. ඒ වගේම visa submission file එක අරගෙන යන්න ඕනේ. අපි මෙතනදී visa submission file කියලා දාලා තියෙන්නේ ඔයා checklist එකට අදාළව arrange කරගත්ත document set එකට තමයි මේ visa submission file කියලා දාලා තියෙන්නේ. ඉතින් මේ visa submission file එකේ ඔයාගේ original document set එක වෙනම තියාගන්න. ඒ වගේම ඔයාගේ original document වල photocopy set එකකුත් වෙනම අරගෙන යන්න. ඊළඟට හතරවෙනි step එකේදී තියෙන්නේ receive the decision by email or SMS. ඔයා visa එක submit කරාට පස්සේ ඊළඟට තියෙන්නේ ඔයාගේ decision එක එනකන් ඉන්න එක. ඉතින් decision එක ඔයාට email එක through හරි SMS එක through හරි හම්බෙනවා. මෙතනදී අතරම VFS center එකෙන් එන message එකේ තියෙන්නේ ඔයාගේ passport එක collect කරගන්න ready කියලා මිසක් visa එක ආවද නැද්ද කියලා නෙමෙයි. visa එක approve වුණාද නැද්ද කියන එක ඇත්තටම ඔයාලට දැනගන්න පුළුවන් passport එක ගත්තට පස්සේ විතරයි. ඊට කලින් දැනගන්න විදියක් නැහැ. visa එක ලැබුණා නම් passport එකේ stamp වෙලා තියෙනවා. visa එක reject වුණා නම් ඒකට අදාළ notice එකක් ඔයාලට VFS එකෙන් ලබා දෙනවා. ඊළඟට number 5 final step එකේදී ඔයාලට කරන්න තියෙන්නේ visit VFS and collect the passport. ඉතින් passport එක ඔයාලට Monday to Thursday නම් උදේ 11 ඉඳන් හවස 5 වෙනකන් time එක ඇතුළත කැමති වෙලාවක ගිහිල්ලා collect කරගන්න පුළුවන්. ඒ වගේම Friday වගේ නම් උදේ 11 ඉඳන් හවස 4 වෙනකන් time එක ඇතුළත කැමති වෙලාවක ගිහිල්ලා ඔයාලට passport එක collect කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි German visa application process එක වෙන්නේ. ඒ වගේම German visa application center එකේ address එකත් දැන් ඔයාලට screen එකේ බලා ගන්න පුළුවන්. German Visa Application Center Colombo, Browns Capital Building, 3rd floor, number 19, Dudley Senanayaka Mawatha, Colombo 8. ඉතින් බොරැල්ලේ තමයි German Visa Application Center එක තියෙන්නේ. ඔයාලට Google එකේ ගැහුවත් මේ address එක බලා ගන්න පුළුවන්. දැනට මෙතන තමයි German Visa Application Center එක තියෙන්නේ. ඉතින් අනාගතයේ දවසක මේ place එක වෙනස් වෙයිද කියලා දන්නේ නැහැ. ඒ වගේම ඔයා එස්ටෝනියා, ලැට්වියා, ඕස්ට්‍රියා, හංගරි කියන රටවල් වලින් මොන රටකට visa apply කරත් ඔයා visa application එක submit කරන්න ඕනේ. මේ German Visa Application Center එකේ කියන එකත් මතක තියාගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේ visa application process එකත් මෙතනදී හොඳට පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් Schengen area එකට අදාළ මේ countries පහ ගැන හොඳ අවබෝධයක් හම්බෙන්න ඇති කියලා. ඒ වගේම ඔයාලට මේ සම්බන්ධයෙන් තව දුරටත් ගැටලු ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ WhatsApp number එකට message එකක් දාලා appointment එකක් book කරලා ඔයාලගේ තියෙන ප්‍රශ්න ගැටලු ඔක්කොම විසඳ ගන්න. හැබැයි ඒක free service එකක් නන් නෙමෙයි. ඒ වගේම ගෙදර ඉඳන්ම කිසිම කරදරයක් රස්තියාදුවක් නැතුව visa apply කරගන්න අපිව contact කරගන්න කියලාත් ඔයාලට ඉල්ලීමක් කරනවා. ඒ විතරක් නෙමෙයි visa ගැන නිවැරදි තොරතුරු පැහැදිලිව සරලව දන්න සිංහලෙන් දැනගන්න අපේ channel එකත් subscribe කරන්න කියලා ඉල්ලීමක් කරනවා. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you very much. ඔයාට අවශ්‍ය වීසා එක කරගන්න එහාට මෙහාට ගිහිල්ලා රස්තියාදු වෙලා ඇති වෙලාද? ඔයාට වීසා එකක් කරගන්න අවශ්‍ය වුණාම ඒ සඳහා ලොකු කාලයක් ශ්‍රමයක් වැය වෙන බව අපි හොඳින්ම දන්නවා. නමුත් ඔයා වීසා එක ඇප්ලයි කරන්නේ ඔන්ලයින් වීසා ඇඩ්වයිසර් එක නම් ඔයාට වීසා එකට අවශ්‍ය කරන තොරතුරු නිවැරදිව පැහැදිලිව ලබා දීලා ඔයාගේ ගෙදරටම ඇවිත් ඩොකියුමන්ට්ස් ටික පිකප් කරලා වීසා ඇප්ලයි කරලා පාස්පෝර්ට් එක නැවත ඔයාගේ ගෙදරටම ඩිලිවර් කරනවා. ඉතින් තවදුරටත් ඔයාට ඩොකියුමන්ට්ස් අරගෙන එහාට මෙහාට ගිහිල්ලා කාලේ නාස්ති කරගෙන රස්තියාදු වෙන්න දෙයක් නැහැ. ගෙදර ඉඳන්ම කිසිම කරදරයක් රස්තියාදුවක් නැතුව ඔයාගේ වීසා එක ඇප්ලයි කරගන්න. මේ දැන්ම ඔන්ලයින් වීසා ඇඩ්වයිසර් අපිට කතා කරන්න.